හොඳයි හැමෝටම ආයුබෝවන්. ඉතින් අපි ඔන්න දෙවෙනි ලෙසන් එකෙන් මේ විදිහට වැඩ පටන් ගත්තා. මම චනුක්ස්. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Java machine එකට install කරන්නේ ඊළඟට Netbeans ID එක install කරන්න කියලා. ඉතින් දැන් මම හිතනවා ඔයාලා ඒ දෙක install කරගෙන ඇති කියලා. ඔන්න ඉතින් මම මගේ Netbeans ID එක මේ විදිහට open කරගත්තා. ඔයාලා install කරගත්තා නම් දැන් පොඩ්ඩක් open කරලා බලන්න කොහොමද ඒක interface එක තියෙන්නේ කියලා. සාමාන්‍ය software එකක් වගේම තමයි. මෙතන file edit view කියලා මොනවද menu එකක් menu වගේක් තියෙනවා. ඊළඟට icon වගේක් තියෙනවා. මෙතන project service file කියලා ටැබ් වගේක් තියෙනවා. palette මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ මොකක් හරි ටැබ් එකක් ඔයාලට හොයාගන්න බෑ වගේ නම් කෙලින්ම මෙතන window menu එකට ගිහිල්ලා අවශ්‍ය එක ක්ලික් කරලා ඔයාලට මෙතනට ගන්න පුළුවන්. හරි එච්චරයි. ඊළඟට දැන් මෙහෙමයි. අපි දැන් සිස්ටම් එකක් හදද්දී අපිට ගොඩක් සාමාන්‍ය මූලික දැනුම අවශ්‍ය නැහැ. හින්දා මම දැන් එකපාරට ඔයාලට ඉන්ටර්ෆේස් හදලා බටන්ස් හදලා කොහොමද හදන්නේ කියලා කියන්න කලින් මේ Netbeans ID එක පාවිච්චි කරන හැටි සහ මේ Java වල බේසික් දේවල් ටිකක් ඔයාලට කියලා දෙන්නම් ඔක්කොටම කලින්. එතකොට ඔයාලට programming basic ඕන වෙනවා. ඊළඟට Java basic ඕන වෙනවා. ඊළඟට Netbeans ID එක පාවිච්චි කරන විදිය ඕන වෙනවා. එතකොට මේ තුනම මූලික දැනුම අපි ඉස්සෙල්ලා අරගෙන තමයි සිස්ටම් එක හදන්න යන්නේ. මොකද අපි සිස්ටම් එක සාර්ථකව හදන්න නම් මේ හැමදේම ඔළුවේ තියෙන්න ඕනේ. හරි. අපි මුලින්ම බලමු කොහොමද අපි අලුත් project එකක් හදාගන්නේ කියලා. එහෙනම් මම file menu එකේ new project කියන එකට යනවා. එතකොට මේ විදිහේ window එකක් අපිට එනවා. මෙතනින් categories වලින් මම Java select කරලා projects වලින් Java application කියන එක select කරනවා. select කළා මම මෙතනින් next කරනවා. එතකොට මෙයාලා project name එකක් අහනවා. අපිට කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙන්නම් Sinlix 123 කියලා. හරි. ඔයාලටත් කැමති නමක් දෙන්න පුළුවන්. ඊළඟට මෙතන project location එක. ඒ කියන්නේ මේ project එක save වෙන්නේ කොතනද කියන එක. ඔයාලට කැමති මෙතන browse කරලා වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය නම්. ඊළඟට මෙතන create main class කියලා එකක් තියෙනවා. ඒ ටික එක හැම තියෙන්න ඇරලා finish කරගන්න. හරි. එතකොට ඔයාලට මේ විදිය Sinlix 123 අර අපි හදපු නමින් .java කියලා ෆයිල් එකක් මේ විදිය open වුණා. එතකොටම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන project කියන එක ඇතුළෙත් මොකද්ද එකක් වෙලා තියෙනවා. එතකොට මෙතන මේ Sinlix 123 කියලා අපේ folder එකක් හැදිලා තියෙනවා. මම මේක මේ විදියට expand කරගන්න පුළුවන්. ඒක ඇතුලේ folders දෙකක් තියෙනවා. libraries, source packages. අපි දැන් මේව ගැන කතා කරන්නේ. අපි ඒව ගැන ඉස්සරහදී කතා කරන්නේ. දැනට මතක තියාගන්න මෙන්න මේ source packages කියන එක expand කරගත්තම ඒක ඇතුලේ තියෙනවා අපේ project නමින්ම package එකක් හැදිලා. අන්න ඒ package එක expand කරාම තමයි අපේ මේ sinlix123.java කියන file එක තියෙන්නේ. බැරිලා ඔයාලට මේ close වෙලා හරි හොයාගන්න බැරි වුණොත් අපේ project එක ඇතුලේ source package ඇතුලේ මෙන්න මේ sinlix123 කියන package එක ඇතුලේ තියෙන එක double click කරාම මේ විදිහට open වෙනවා. හරි. එතකොට මොකද්ද code එකක් මෙන්න open වෙලා තියෙනවා. බය වෙන්න එපා. අපි දැන් බලමු මොකක්ද කියලා. එතකොට මෙතනදී මේ පළවෙනියට මේ තියෙන එකට අපි කියනවා කමෙන්ට් එකක් කියලා. මේක ඇත්තටම ප්‍රෝග්‍රෑම් එකේ එක්සිකියුට් වෙන දෙයක් නෙමෙයි. අපිට මොනවා හරි දේවල් මතක තියාගන්න අමතක වෙනවට අපි කමෙන්ට් එකක් විදිහට ස්ක්‍රිප්ට් එකේ පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට තමයි. උදාහරණයක් විදිහට මට එක පේලියක කමෙන්ට් එකක් මොනවා හරි දාගන්න ඕන නම් මම මේ විදිහට ඩබල් ස්ලෑෂ් ගහලා මේ විදිහට දාගන්නවා. හිතන්න අපිට මොනවා හරි වාක්‍යයක්ම දාගන්න ඕන නම් මේ විදිහට අපිට ගොඩක් දාලා තියෙනවනේ. එතකොට අපි කමෙන්ට් එකක් දාන්නේ. මේ මුළු වාක්‍යෙම කමෙන්ට් කරගන්න ඕනි කියලා හිතන්න මෙන්න මේ සම්පූර්ණ කොටසම පළවෙනි ඒක වාක්‍ය පටන් ගන්න තැනින් ස්ලෑෂ් එකක් දාලා ස්ටාර් එකක් දානවා. එතකොට එතනින් පල්ලෙහා ඔක්කොම කමෙන්ට් එන්න පටන් ගන්නවා. මෙතනින් නවතින්න ඕන හින්දා මම ආය ස්ටාර් එක දාලා ස්ලෑෂ් එකක් දානවා. එතකොට ඔයාලට පේනවා ඇති අදාළ ටික විතරයි කමෙන්ට් උනේ. හරි. මම ඊට පොඩ්ඩක් අයින් කරගන්නම්. අදාළ දේවල් විතරක් තියාගෙන මං චුට්ටක් අනිත් ඒවා අයින් කරන්නම් ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න ඕන නිසා. හරි. මේ පළවෙනි තුන්වෙනි පේලිය. තුන්වෙනි පේලියේ තියෙනවා package space sinlix 123 semicolon. මේකෙන් කියන්නේ අපේ මෙන්න මේ Java file එක තියෙන්නේ මොන package එක ඇතුළේද? sinlix 123 කියන package එක ඇතුළේලු. හරිනේ. මේ තියෙන්නේ මේ package එක ඒක ඇතුළේ තමයි තියෙන්නේ. හරි. ඒ ප්‍රශ්නේ ඉවරයි. ඊළඟට මං චුට්ටක් මෙන්න මේ කැල්ල කට් කරගන්නම්. හරි. මෙයා කියනවා public class sinlix 123. එතකොට මේ අපේ project එකේ නම තමයි sinlix 123.
ඒක ක්ලාස් එකක්ලු, ඒක පබ්ලික්ලු. අපි ක්ලාසස් ගැන මෙතඩ් ගැන ලස්සනට ඉස්සරහදී කතා කරනවා. දැනට නිකන් මම මේ කියන ටික මතක තියාගන්න. මෙන්න මේ ක්ලාස් එකක් ඩිෆයින් ගන්න මෙහෙමයි. එතකොට මේක ක්ලාස් එකක්ලු. ඒ ක්ලාස් එකේ ස්කෝප් එක කියන්නේ මෙන්න මේ විදිය කර්ලි බ්‍රැකට් එකක් එයා ඕපන් කරලා ක්ලෝස් කරලා තියනවලු. මේක ඇතුලේ තියෙන දේවල් මේ ක්ලාස් එකට අයිතිලු. මේ ක්ලාස් එකක්ලු, ඒක පබ්ලික්ලු. ක්ලාස් එකේ නම sinlix 1 2 3ලු. එතකොට ඒක ඇතුලේ එයාට අදාළ දේවල් තියෙන්නේ මෙන්න මේ කර්ලි බ්‍රැකට් දෙක ඇතුලේලු. එතකොට මෙතන මොනවා හරි තිබ්බොත් මේ ක්ලාස් එකට අදාළ නැහැ. මොකද කර්ලි බ්‍රැකට් එකෙන් එළියේ තියෙන හින්දා. එතකොට මෙතන තියෙන දේවල් විතරයි මේ ක්ලාස් එකට අදාළ වෙන්නේ. හරි. ඒක තේරුම් ගත්තම හොඳටම ඇති. ඊළඟට තව එකක් තිබ්බා මම කට් කරපු එක මම ආයෙ පේස්ට් කරගන්නම්. මේ විදිහේ දෙයක් තියෙනවා. මෙතන public static void main මේ තියෙනවා string args මොනවද විකාරයක් තියෙනවා. මේකට අපි කියනවා method එකක් කියලා. අපි ඒක ගැනත් ඉස්සරහදී කතා කරනවා. මේ ඔයාලට දැන් තේරෙනවා ඇති මේ method එක තියෙන්නේ මේ sinlix 1 2 3 නේ class එකේ scope එක ඇතුලේ. ඒ කියන්නේ class එකට අයිති දෙයක්. class එක ඇතුලේ තමයි method එක තියෙන්නේ. මේ method එකට අපි නමක් කියනවා main තමයි method එක. එතකොට මේක තමයි අපේ main method එක. ඒකටත් තියෙනවා අර වගේම curly bracket open close කියලා. එතකොට අපි තේරුම් ගන්න ඕනේ මේ method එකට අදාළ දේවල් තියෙන්නේ මෙන්න මේ curly bracket දෙක ඇතුලේ. හරි මම මෙතනින් පොඩ්ඩක් ඉඩක් ගන්නම්. හරි. දැන් ඔයා දැනට මතක තියාගන්න ඕනේ මේ ඔක්කොම නිකන් ඔළුවට දාගන්න ඕනේ නැහැ. නිකන් පොඩි අයිඩියා එකක් තියාගන්න. ඔයා මතක තියාගන්න ඕනේ අපි මෙතනින් එහාට කෝඩ් කරනකොට මොනවා හරි දේවල් කරනකොට අපේ ක්ලාස් එකේ ඔයාගේ ෆයිල් එකක් හැදිලා තියෙන මොකක් හරි ඔයා හදපු නමින් ඒ ක්ලාස් එකේ main method එකේ scope එක ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ curly bracket දෙක ඇතුලේ තමයි අපි කරන දේවල් කරන්නේ. ඕකෙන් පිට මොකුත් කරන්නේ නැහැ. එච්චරයි මතක තියාගන්න ඕනේ. හරි. එහෙනම් මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් මොනවා හරි දෙයක් print කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ display කරගන්නේ කොහොමද කියලා. එතකොට අපි main method එක ඇතුලේ මෙන්න මේ විදිහට type කරලා බලමු. system පළවෙනි අකුර capital dot out dot print ln line එකක් print කරන්න. ඊට පස්සේ මම bracket එකක් open කරලා bracket එක close කරනවා. හරි ඒක හරි. ඊළඟට මම මේ bracket එක ඇතුලේ double comma මේ විදිහට comma දෙකක් දාගන්නවා. දාගෙන මෙන්න මේ comma දෙක ඇතුලේ අපිට ඕන දෙයක් print කරන්න පුළුවන්. අපි හිතමු මට මගේ නම print කරගන්න ඕනේ. මම මෙතන Chanux කියලා දානවා. අන්තිම හැම මේ පේලිය අවසානයේදී අපි මෙන්න මේ semicolon එක දාලා මේක terminate කරගන්න ඕනේ. හරි. දැන් ඔයාලට පේනවා ඇති මොනවා හරි දෙයක් print කරනවා නම් print කරන්නේ මෙන්න මේ විදිහට. system.out.println වරහන් ඇතුලේ ඩබල් කමා දෙයක් ඇතුලේ අපිට අවශ්‍ය දේ ටයිප් කරනවා. semicolon දාලා ඉවර කරනවා. එතකොට ඕක තමයි අපේ පළවෙනි පාඩම වෙන්නේ. දැන් අපි බලමු මේක කොහොමද run කරගන්නේ කියලා. මම මෙතන මේක උඩම right click කරලා කැමති තැනක මෙතන මේ run file කියලා තියෙනවා. නැත්නම් shift F6 තියෙනවා. මේ click කරනවා. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන output එකක් ආවා. මෙතන මේ output එක ආවා. sinlix 1 2 3 එකේ output එක. output එක තමයි Chanux. හරිනේ. අපි කිව්වේ මේ system එකට print කරගන්න Chanux කියලා. එතකොට build successfully කියලා ඇවිල්ලා තියෙනවා. හරි. අපි හිතමු මේකට යටින් අපිට තව මොනවා හරි print කරගන්න ඕනේ. දැන් ඔයාලා දන්නවා තනියෙන් ඒක කරන්නේ කොහොමද කියලා. අපි අර විදිහටම type කරනවා system.out.println හරි curly double comma ඇතුලේ මොකක්ද අපි type කරන්නේ අපිට ඕන දේ මම දෙනවා sinlix.org my website හරි දැන් මම ආයෙත් මේක save කරගන්නේ file එකේ save එකෙන් ඊළඟට මම මේක ආයෙ run කරලා බලනවා දැන් right click කරලා run file හරි ඔයාලට පේනවා ඇති මෙතන Chanux කියලාත් වැටුණා sinlix.org niceps හරි අපිට අවශ්‍ය දේවල් දෙකම ඒ විදිහට print වුණා. ඉතින් ওই විදිහට තමයි අද ඔයාලා ඉගෙන ගත්තා මේ Netbeans වල කොහොමද project එකක් open කරගන්නේ ඊළඟට main class එක ඇතුලේ මේකට අපි කියන්නේ main class එක. ඒ කියන්නේ අපේ project එකේ නමින් තියෙනවා ඊළඟට ඒකේ main method එක ඇතුලේ මොනවා හරි දෙයක් print කරගන්න display කරගන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට ඔන්න links තියෙනවා click කරලා බලන්න sinlix එකට එන්න. එහෙම නැත්නම් මාව contact කරන්න පුළුවන් විදිහකට උදව් කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකේ තවත් රසවත් දේවල් ටිකක් තියෙනවා. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.